අද කතා කරන්න යන්නේ ෆ්‍රී ඉමේජස් ජෙනරේට් කරගන්න පුළුවන්, ඒ වගේම අන්ලිමිටඩ් ඉමේජස් ජෙනරේට් කරගන්න පුළුවන් AI එකක් ගැන. අපි වැඩි කතා නැතුව යන් වීඩියෝ එකට. ඉතින් මේ AI එකේ ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයගොල්ලන්ට පුළුවන් ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක ගන්න. ඒ කරලා මේ AI එකට යන්න පුළුවන්. ඉතින් මෙන්න මේක තමයි අපේ AI එක, Raphael AI. මේ AI එකේ ඉමේජ් ජෙනරේට් කරගන්න පුළුවන් අන්ලිමිටඩ්, ඒ වගේම ෆ්‍රී. හැබැයි මේකේ තියෙනවා ප්‍රයිසිං ප්ලෑන් එකක්. අපි ඒකට ගියපුවාම අපිට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ප්‍රීමියම් එක ඩොලර් දහයයි, ඊට පස්සේ ඩොලර් විස්සකට එකක් තියෙනවා. ආයෙ අපිට ඕන කස්ටමයිස් කරගන්න පුළුවන්. එතකොට මේක දැකලා බය වෙන්න එපා, මේක ෆ්‍රී නෙමෙයි නේ, මේක බොරුවක්ද කියලා. එහෙම එකක් නෙවෙයි. ෆ්‍රී ගන්න, ඒ කියන්නේ ඔයගොල්ලෝ ප්‍රයිසිං ප්ලෑන් එකට යනවා නම් විතරයි මේක අදාළ වෙන්නේ. එහෙම නැත්තම් ෆ්‍රී ඔයගොල්ලන්ට පුළුවන් මේකෙන් ඇති තරම් ඉමේජ් ජෙනරේට් කරගන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. සියයට සියයක් ෆ්‍රී, ඒ වගේම අන්ලිමිටඩ් ජෙනරේෂන්ස් තියෙනවා. ඒ වගේම මේ AI එකට, මම ඔයගොල්ලන්ට යෝජනා කරනවා ඔයගොල්ලන්ට අවශ්‍ය දේවල් වචනෙන් දෙකෙන් ටයිප් කරන්න එපා. වචනෙන් දෙකෙන් ටයිප් කරන්නේ නැතුව chat GPT එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට අවශ්‍ය ප්‍රොම්ප්ට් එක එක්ස්පෑන්ඩ් කරගන්න පුළුවන්. ඒ කියන්නේ මම දෙනවා මෙන්න මේ වගේ ප්‍රොම්ප්ට් එකක්. හරි, මම මේ කරපු දේ ඔයාලට කියන්නම්. මම කරේ, මට අවශ්‍ය ප්‍රොම්ප්ට් එක මම එක්ස්පෑන්ඩ් කරගත්තා. ඒ කියන්නේ මේක ගොඩක් ඩීටේල් නැතුව මේක chat GPT එකට කියලා හදාගත්තා. ඔයගොල්ලන්ටත් මේ වැඩේ කරන්න පුළුවන්. ඉතින් මෙහෙම AI එකට ප්‍රොම්ප්ට් එක දෙන්න කියලා තමයි මම කියන්නේ. මොකද වචනෙන් දෙකෙන් දුන්නොත් ඔයගොල්ලන්ට අවශ්‍ය ඉමේජ් එක එන්නේ නැති වෙන්න පුළුවන්. හරි, ඔන්න මම ප්‍රොම්ප්ට් එක පේස්ට් කරගත්තා. දැන් අපි ජෙනරේට් කරලා බලමු කොහොම වෙයිද අපේ ඉමේජ් ටික කියලා. ඔයගොල්ලන්ට හියුමන් වෙරිෆිකේෂන් එකක් එනවා. මේක වෙරිෆයි කරපුවාම ඉමේජස් ටික ජෙනරේට් වෙන්න පටන් ගන්නවා. හරි, මං හිතනවා ලස්සන ඉමේජ් එකක් ජෙනරේට් වෙලා තියෙනවා කියලා. බලමු අපි ඊළඟ ඉමේජස් ටිකත් කොයි වගේ තියෙයිද කියලා. හරි, මෙන්න මෙහෙම අපේ ඉමේජස් ටික ජෙනරේට් වෙලා තියෙනවා. ගොඩක්ම රියලිස්ටික් ගතිය නැති වුණාට මම හිතනවා මේ ඉමේජස් ටික ලස්සනයි. මොකද සාමාන්‍යයෙන් ගෙවලා ගන්න AI එකට වැඩිය හොඳ ක්වොලිටි ඉමේජස් ටිකක් අපිට ජෙනරේට් කරලා දීලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ මේ AI එක භාවිතා කරලා අන්ලිමිටඩ් ඉමේජස් ජෙනරේට් කරගන්න කිසිම මුදලක් වැය වෙන්නේ නෑ. ඉතින් මට මේක තමයි අද ඔයගොල්ලන්ට කියන්න ඕන වෙලා තිබ්බ AI එක. මං හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට වැදගත් වෙන්න ඇති කියලා. වීඩියෝ එක ලයික් කරන්න, අපි සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් දවසක හමු වෙමු අලුත්ම වීඩියෝ එකකින්. සුබ දවසක්.